Hello and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. අද දවසේදී මම ඔබට තවත් ඉංග්‍රීසි භාෂාවේ වැදගත්ම පාඩමක් තමයි ඉදිරිපත් කරන්න සූදානම් වෙන්නේ. අද අපි කතා කරන්න යන්නේ questions සම්බන්ධව. ගොඩාක් ඔබට වැදගත් වෙන පාඩමක්. questions කියන්නේ ප්‍රශ්න. Welcome to Jayatissa Athodaheti YouTube channel. ප්‍රශ්න හරිම ප්‍රශ්නයක් වෙලා තියෙන ගොඩක් අයට. මම දැක්ක ගොඩාක් YouTube නාලිකාවල මේ ප්‍රශ්න පිළිබඳ පාඩම් උගන්වනවා. බලන්න ඔබ මේ විදිහට ඉගෙනගෙන තියනවාද කියලා. මම මේ කියලා දෙන්න යන විදිහට ඔබට ඉංග්‍රීසි භාෂාවෙන් ඕනම ප්‍රශ්නයක් හදාගන්න සරලම ක්‍රමයක් කියලා දෙන්න යන්නේ. අපි මුලින්ම බලමු ඉංග්‍රීසි භාෂාවේ ප්‍රශ්න වර්ග කීයක් තියෙනවද කියලා. ඒක වැදගත් වෙනවා. හොඳයි. මේ ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා ප්‍රශ්න වර්ග 3ක්. ප්‍රධාන ප්‍රශ්න වර්ග 3ක් තියෙනවා. එකක් තමයි yes සහ no questions. එකක් මොකද්ද? yes no questions. ඔබ දන්නවා yes no කියන්නේ ඔව් හෝ නෑ කියන අදහස. ඔව් හෝ නෑ කියලා උත්තර දෙන්න එන ප්‍රශ්න වලට අපි කියන්නේ yes no questions. දෙවෙනි වර්ගය අපි හඳුන්වනවා information questions කියලා. මොන ප්‍රශ්නද? information. information කියන්නේ තොරතුරු වලටනේ. information questions. ඔන්න හොඳට බලා ගන්න. එක වර්ගයක් yes no questions, අනිත් වර්ගය information questions. information questions. ප්‍රශ්න ಜಾති දෙකක් තියෙනවා. තුන්වෙනි වර්ගයකුත් තියෙනවා. අපි ඒකත් අද ඒ ගැනත් කතා කරමු. හැබැයි විස්තරාත්මකව අපි පස්සුව ඉගෙන ගමු ඒ ගැන. අනිත් වර්ගය තමයි tag questions. මෙන්න මේවා තමයි ඉංග්‍රීසි භාෂාවේ ප්‍රශ්න අහන්න භාවිත කරන ප්‍රශ්න වර්ග 3. එතකොට මේ ඊටාම වැදගත් වෙනවා ඉගෙන ගන්න. මොකද සිංහල භාෂාවේ ඕනම භාෂාවක අපිට විවිධ අයගෙන් ඉංග්‍රීසි කතා කරනවා කියන්නේ ප්‍රශ්න අහනවා ඒවට පිළිතුරු දෙනවා කියන එකනේ. එතකොට මේ yes no question එකකදී වෙන්නේ අනිවාර්යයෙන්ම අපි ගාව තොරතුරු තියෙනවා. අපි මේ දන්න තොරතුර තහවුරු කරගන්න. We always ask yes no questions to confirm information. යම් තොරතුරක් තහවුරු කරගන්නයි අපි yes no questions අහන්නේ. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි මෙහෙම ගන්නවා. දැන් කවුරු හරි කෙනෙක්ගේ නම ගැන අපි අහමු. දැන් කවුරු හරි කෙනෙකුගේ නම අපි දන්නවා. හැබැයි අපිට ඒක ෂුවර් නැහැ. ඉතින් අපිට මේක කන්ෆර්ම් තහවුරු කරගන්න ඕනේ. දැන් අපි ඉස්සරහා කවුරු හරි කෙනෙක් ඉන්නවා. එයාගේ නම මං හිතනවා රුවන් කියලා. මට මතක හැටියට. හැබැයි ස්ථිර වශයෙන්ම රුවන්ද දන්නේ නැහැ. ඒකින්ද අපි අහනවා මේ ඔයාගේ නම රුවන්ද? ඔයාගේ නම රුවන්ද? දැන් බලන්න මේ අහන ප්‍රශ්නය ඇතුලේ උත්තරේ තියෙනවනේ. ඔයාගේ නම රුවන් කියලා තියෙනවා. රුවන්ද කියලා අහනවා. එතකොට ඒක yes හරි no හරි දෙන්න පුළුවන්නේ. අපි දැන් මේ ප්‍රශ්නේ ඇහුවේ රුවන්ගෙන් නම් රුවන් මොකද්ද කියන්නේ? yes කියනවා. අපි වෙන කෙනෙකුගෙන් අහුවේ ඔයාගේ නම රුවන්ද? no කියලා එයා කියයි. එහෙනම් ඔය වගේ ප්‍රශ්න ගණනාවක් ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා. ඒවට අපි එහෙනම් yes no questions කියනවා. අපි ඒක බලමු මෙහෙම මෙන්න බලන්න. Is your name රුවන්? ඔන්න බලන්නකෝ දැන් ප්‍රශ්නය. Is your name රුවන්? දැන් මේ ප්‍රශ්නයේ උත්තරේ මෙතන තියෙනවා රුවන් කියලා මේ. Your name is රුවන් කියන්නේ අපි. එතකොට ඒකේ දැන් ප්‍රශ්නේ හැදුනේ කොහොමද? ඕනම yes no question එකක් හැදෙන්නේ එකම එක ක්‍රමයක් තියෙන ඉංග්‍රීසි භාෂාවේ. මෙන්න මේ ක්‍රමය මතක තියාගත්තොත් ඔබට ඕන තරම් නිවැරදිව ඉංග්‍රීසි භාෂාවේ තියෙන ප්‍රශ්න හදාගන්න පුළුවන් yes no වර්ගයේ. මොකද්ද මේකට කරන්නේ? හොඳට මතක තියාගන්න ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා
auxiliary verbs කියලා ක්‍රියාපද වර්ගයක්. මොනවද? auxiliary verbs. මේ auxiliary verbs ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා 21ක්. හොඳට මතක තියාගන්න. ඉංග්‍රීසි භාෂාවේ auxiliary verbs තියෙන්නේ 21යි. මෙන්න මේ 21 ඔබ දන්නවනම් ඔබට කිසිම කරදරයකින් අපහසුතාවයකින් තොරව ප්‍රශ්න හදන්න පුළුවන් ඉංග්‍රීසියේ. මොන ප්‍රශ්නද? yes no questions. එහෙනම් මොනවද මේ 21? අන්න ඒ ගැන අපි මේ ප්‍රශ්න වර්ග තුන කියලා අපි ඉගෙන ගමු. දැන් මේ තියෙන්නේ එක auxiliary verb එකක්. මේ is කියන එක. හරි? එතකොට අපි ඕනම ප්‍රශ්නයක් හදද්දි කරන්නේ වාක්‍යයක තියෙන auxiliary verb එක වාක්‍ය මුලට දාපුවම ප්‍රශ්නයක් හැදෙනවා. දැන් හරිනම් අපි දන්නවනේ මේක එන්න ඕන your name is Ruwan. ඔයාගේ නම රුවන්. your name ඔයාගේ නම is වෙනවා රුවන්. ඔයාගේ නම රුවන්. හැබැයි ඔයාගේ නම රුවන්ද කියලා මේ ඇහුවේ කොහොමද? මෙන්න මෙතන තිබිච්ච is එක තමයි මේ මුලට ඇවිල්ලා තියෙන්නේ. ප්‍රශ්නය අහනකොට is මුලට දානවා. උත්තරේ දෙනකොට අර කර්තෘට පසුව ඒ උපක්‍රියාව යොදනවා. එහෙමනම් ඔන්න yes no questions. එතකොට ඊළඟට මොනවද information questions කියන්නේ? දැන් මේ බලන්නකො මේ ප්‍රශ්නේ දිහා. දැන් මෙතන තොරතුරු නැහැ. මේ බලන්න. මෙතන අපි ලියනවා your name කියලා තියෙනවා. දැන් මෙතෙන්ට අර රුවන්ද මොකද්ද නැහැ. your name කියලා ඉතින් මොකුත් නැහැ එතන. තොරතුරු නැහැ. දැන් එතකොට අපිට අහන්න වෙන්නේ information question එකක්. එහෙනම් information question එකක් කියන්නේ මේ තොරතුරු මේ නම මොකද්ද කියලා අහන්න ඕන. අන්න එතෙන්දි වැඩ දෙකක් කරන්න ඕන. මොකද්ද? පළමුවෙන්ම ප්‍රශ්නේ හදාගන්න අර අදාළ උපක්‍රියාව ගන්න ඕන මුලට. මේ මෙතන වගේ your name is කියන එකේ is එක මුලට දාගන්න ඕනේ. එහෙනම් ඔන්න මෙතෙන්ට දානවා is කියලා. හරි? මෙතන වගේම. ඔන්න දැන් is your name. මේ තමයි ප්‍රශ්නේ හැදුනේ. දැන් අතන තොරතුරු නැති හින්දා මේකේ තේරුමක් නැහැ. is your name රුවන් කිව්වනම් ඔයාගේ නම රුවන්ද? ඒක yes no question එක. හැබැයි මෙතන එහෙම නැහැ. is your name විතරයි තියෙන්නේ. දැන් අපි කරන්නේ අර නම නැති නිසා මේකේ මුලට දාගන්නවා what කියන ප්‍රශ්න පදය. ඔන්න දැන් බලන්න මොකක්ද උනේ කියලා. What is your name? What is your name? එහෙනම් අද මතක තියාගන්න හොඳින් මොකද්ද? ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් හදන්න ඕන වුණොත් ඔබට අනිවාර්යයෙන්ම මේ ප්‍රශ්නේ හදාගන්න පුළුවන්. කොහොමද? ඒ ප්‍රශ්න වර්ගය ඉස්සලා තීරණය කරන්න. ඔබට හදාගන්න ඕන yes no question එකක්ද? එහෙම නැත්නම් information question එකක්ද? ඔබ දන්න තොරතුරක් තහවුරු කරගන්න ඕනේ. එහෙම නැත්නම් නොදන්න තොරතුරක් කාගෙන් හරි අහගන්න ඕන කියලා හිතට අරගෙන දැන් ඔබ කරන්නේ මොකද්ද? මේකේ yes no question එකක් නම් මුලට දාගන්න auxiliary verb එක. ඊළඟට තොරතුරු අහන්න ඕන ප්‍රශ්නයක් නම් auxiliary verb එක මුලට දානවට අමතරව ඊටත් මුලින් දාන්න අර තොරතුරට අදාළ ප්‍රශ්න පදය. ප්‍රශ්න පද තියෙනවා 30ක් විතර. ඉතින් ඔන්න ඔය ටික දාගත්තම ප්‍රශ්න හදන්න පුළුවන්. what, why, when, where, how many, how much, how often, who, whose, whom. ඔයගේ ගොඩක් වචන තියෙනවානේ. දැන් අපි ඒව දාගත්තම ඔයාට පුළුවන් මේ වගේ information question එකක් හදාගන්න. ඔන්න එතකොට ප්‍රශ්න වර්ග දෙකක් ගැන මම දැන් කියලා දුන්නා. හැබැයි මේ හැදෙන හැටි නෙමෙයි තාම කියලා දුන්නේ. මේ එකක් හැදෙන හැටි විතරයි කියලා දුන්නේ. ඊළඟට තව වර්ගයක් තියෙනවා tag questions කියලා. මේ tag questions වලදී වෙන්නේ අපි සාමාන්‍ය වාක්‍ය අගට නේද කියලා අහන්නේ. ඔයාගේ නම රුවන් නේද? අර දාර ප්‍රශ්නේම අහපු ක්‍රම තුනක් මේ. ඔයාගේ නම රුවන් කියලා නිකන් මට හිතෙනවා. රුවන්ද කියලා අහන්න නැතුව මේ ඔයාගේ නම රුවන් නේද? අන්න බලන්න එතකොට අහන හැටි. දැන් කොහොමද ඔයාගේ නම රුවන් කියලා කියන්නේ? මේ බලන්න. your name. your name කියන්නේ ඔයාගේ නම. ඊළඟට අනිවාර්ය ඉංග්‍රීසි උපක්‍රියාවක් ඕනනේ. ක්‍රියා නැති වාක්‍ය නැහැ ඉංග්‍රීසි භාෂාවේ. අනිවාර්යයෙන්ම හොඳින් මතක තියාගන්න ඉංග්‍රීසි භාෂාවේ ක්‍රියාවක් නැති වාක්‍ය නැහැ. එහෙනම්
your name ඒක වචනයක් is ඕනේ අනිවාර්යෙන් වර්තමාන කාලෙදී. එහෙනම් your name is රුවන්. ඔන්න දැන් වාක්‍යයක් මෙතන තියෙන මේක වාක්‍යයක් ප්‍රශ්නයක් නෙමෙයි. your name is රුවන් කියලා අපි දැන් මොකද කරන්නේ? මේක අගට අර ටැග් එක දානවා. සිංහලේ නම් ඔයාගේ නම රුවන් නේද කියලා කියනවා වගේ ඉංග්‍රීසියේ මොකද කරන්නේ? your name is රුවන් මෙන්න මෙතෙන්ට දානවා අර is එක තියෙනවනේ. ඒක නැති අර්ථයෙන් දානවා මෙතෙන්ට. අනිවාර්යෙන් ඒක හැම වෙන්නම ඕන. isn't කියලා දැම්මා. your name is රුවන් isn't it? එතකොට මේ your name කියන්නේ නම කියන්නේ දෙයක්. දේවල් වලට අපි කියන්නේ it කියලා. ඒකින්ද ඒ වෙනුවට මෙතෙන්ට දානවා it කියලා. දැන් මෙතෙන්ට ප්‍රශ්නාර්ථයක් දානවා. දැන් මෙන්න මේ වාක්‍යයේ ප්‍රශ්නේ හැදුනේ කොහොමද? මේ වාක්‍ය අගට isn't it කියලා ඇවිල්ලා. දැන් මෙන්න මූලික સિદ્ધාන්තය ඔබ ඉගෙන ගත්තා. ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා ප්‍රශ්න වර්ග තුනක්. පළවෙනි වර්ගයට අපි කියනවා yes no questions කියලා. yes no questions කියන්නේ ඔව් හෝ නෑ කියලා පිළිතුරු එන ප්‍රශ්න. yes no questions අපි සාමාන්‍යයෙන් අහන්නේ අපි දන්න තොරතුරක් හරියටම තහවුරු කරගන්න උත්තරෙත් ඒක ඇතුලේ තියෙන වෙලාවට. ඔයාට බඩගිනිද? හරි? ඔයා සිංහලද? ඔයා බෞද්ධද? නිකන් අපි හිතනවා බෞද්ධ කියලා බෞද්ධද කියලා අහනවා. හරි? ඔයා එන්නේ ගාල්ලේ ඉඳලාද? ඔය ඕනම ප්‍රශ්නයක් අගට එහෙම අහනකොට ඔව් එහෙම නැත්තම් නැහැ. ඔයාට නිදිමතද? ඔය බලන්න. එහෙනම් මේ ඒ වගේව හදාගන්නේ කොහොමද? වාක්‍යයේ උපක්‍රියාව මුලට දානවා. එතකොට මේ උපක්‍රියා කියන ඒවා auxiliary verbs කියන ඒවා මම අර කලින් කිව්ව 21ක් තියෙනවා කියලා. මේ 21 ඉගෙන ගන්න මම සමහර පාඩම් වලදී මේ 21ම උගන්ලා තියෙනවා. අපි මේ පාඩම් මාලාවේදී ඉදිරියේදී මම ඒ ටිකත් කියලා දීලා හැම ප්‍රශ්නයක්ම හදන්නට ඉගෙන ගමු. ඊළඟට එතකොට මේ ඇහුවේ මොකද්ද? yes no question එක. ඔයාගේ නම රුවන්ද? ඊළඟ රුවන් කියලා අපි දන්නේ නැත්නම් අපි ඊළඟට අහන්නේ මොකද්ද? මේ බලන්න is your name මේ වගේම ගත්තා. නම දන්නේ නැහනේ. දන්නේ නැති නිසා මෙතෙන්ට ගන්නවා what කියලා. what is your name? මේ ඔබ දන්න ප්‍රශ්න ටිකක් මම ගත්තේ. ඕනම ඉංග්‍රීසි භාෂාවේ තියෙන ප්‍රශ්නයක් හැදෙන්නේ මෙන්න මේ විදිවලට. එතකොට what is your name? මොකක්ද වෙන්නේ ඔයාගේ නම? මොකක්ද ඔයාගේ නම කියලා තමයි සිංහලෙන් අහන්නේ. එහෙනම් ඔන්න දෙවෙනි වර්ගය. ඔයාගේ නම රුවන්ද? ඔව්. yes. is your name රුවන්? yes. what is your name? my name's රුවන්. එහෙම නැත්නම් රුවන්. what's your name? රුවන්. ඊළඟට අපි අහන තුන්වෙනි වර්ගය මොකද්ද? ඔයාගේ නම රුවන් නේද? ඔයාගේ නම රුවන් නේද? your name is රුවන් isn't it? දැන් ඊටාම කෙටියෙන් ඉංග්‍රීසි භාෂාවේ තියෙන ප්‍රශ්න වර්ග තුන ගැන ඔයාලට කියලා දුන්නේ මම. දැන් මේ විදිහට is වලින් හදන්න පුළුවන්. අර මම කියවනේ 21ක් තියෙනවා කියලා උපක්‍රියා. ඇත්තටම 21යි තියෙන. ඊට වැඩි එකක්වත් නැහැ. ඔය 21කින් ඔබට ප්‍රශ්න හදන්න පුළුවන්. එක එක ප්‍රශ්න පද අරගෙන. ප්‍රශ්න පද නැතුව කොහොම. ඉතින් අපි මේ පාඩම් මාලාවේ ඉදිරියේදී ඔබට උගන්වන්න යන්නේ මෙන්න මේ ඉතුරු auxiliary 21 අරගෙන මේ හැම වර්ගයකම ප්‍රශ්නයක් ගොඩනගා ගන්න ආකාරය පිළිබඳව. හරි? ඒක නිසා මේ පාඩම් මාලාව මේකෙන් කරන්නේ ඇත්තටම ප්‍රශ්න හැදෙන හැටි විතරයි. ප්‍රශ්නය සහ ඒකට පිළිතුරු දෙන හැටි, කෙටි පිළිතුරක් හෝ දීර්ඝ පිළිතුරක් දෙන හැටි. ඒක නිසා දිගටම රැඳිලා ඉන්න මේ පාඩමේ ඊළඟ කොටසේදී මම කියලා දෙන්න මොනවද මෙතෙන්ට ගන්න අර auxiliary verbs 21 කියලා. ඊට පස්සේ ඒ වයින් එකින් එක අරගෙන දිගටම මේ පාඩම් මාලාව කරගෙන යමු. ඒතර හොඳින් මතක තියාගන්න මේ පාඩම් මාලාවේ අපි කරන්නේ ප්‍රශ්න හැදීම පමණයි. එකක් කරලා මෙහෙම නවත්තලා නැතුව අපි දිගටම ඉගෙන ගමු. ඔයාට මේ පිළිබඳ ඕනම ගැටලුවක් තියෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්න. එතකොට මගේ පාඩමේදී මම ඒ සෑම ප්‍රශ්නයකටම උත්තර දෙනවා. ඔබට ඕනම ප්‍රශ්නයක් අහගන්න බැරි වෙලා තියෙනවා නම් ඒ සියල්ලම මේ පහළ කමෙන්ට්ස් වල දාන්න. එතකොට
මේක ලස්සනට ඔයාට මේ මුළු ප්‍රශ්න අහන හැම දෙයක් ගැනම කියලා දෙන්න මට පුළුවන්. එහෙනම් අපි අද ඉගෙන ගත්තේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන ප්‍රශ්න ගැන. ප්‍රශ්න ಜಾති තුනක් තියෙනවා. මොනවද? එකක් yes no questions. ඒ කියන්නේ ඔව් හෝ නෑ කියලා පිළිතුරු දෙන ප්‍රශ්න. අනිත් එක information question. ඒ කියන්නේ යම්කිසි තොරතුරක් ඇහුවාම ඒකට පිළිතුරු තොරතුරක් අහන ප්‍රශ්න. ඊළඟ එක tag questions කියන්නේ නේද කියලා අගට එන ප්‍රශ්න. එහෙමනම් අදත් මම මෙතනින් පාඩම අවසන් කරනවා. ඊටාම කෙටියෙන් මම හඳුන්ලා දුන්නේ ප්‍රශ්න වර්ග ගැන විතරයි අද. ඉදිරියේදී තවත් මේ වගේ විවිධ ප්‍රශ්න මේ ක්‍රම තුනට ඉගෙන ගමු. එතෙක් මම අද ඔබෙන් සමුගන්නවා. සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා. ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න. like එකකුත් දාන්න. ඔබ like එකක් දැම්මොත් ගොඩක් අයට මේ වීඩියෝ බලා ගන්න පුළුවන් වෙයි. ඒක නිසා ඔබ ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබේ ප්‍රශ්න එහෙම නැත්නම් ගැටලු මොනවා හරි තියෙනවා ඒවත් පහල කමෙන්ට්ස් වල දාන්න. මන්ද අපිට ඊළඟ පාඩම කරන්න පුළුවන් ඔබේ ප්‍රශ්න වලට අනුව ඕනම විදිහක ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක කමෙන්ට් වල දාන්න. එතකොට ඊළඟ දෙවෙනි පාඩමේදී ඒවත් සාකච්ඡා කරමින් වඩාත් ගුණාත්මක පාඩම් මාලාවක් ඔබට ඉදිරිපත් කරන්න මට හැකි වෙයි. එhmenan අදට සමුගන්නවා. ආයෙත් මේ පාඩමේ දෙවෙනි කොටසෙන් ඉතා ඉක්මනින්ම ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.